මම ක්ලබ් එකට ජොයින් වුණේ 2025 මේ අවුරුද්දෙමයි. එතකොට මං ටික දවසකින් ඇහුවා මයි ප්‍රෙසිඩන්ට්ගෙන් ලංකා වටේ මෙහෙම මැප් එක පෙන්වලා ඇහුවේ මේ ටුවර් එකක් තියෙනවා මේක යන්න කියලා. එතකොට එයා කිව්වා ඔල්රෙඩි ඕක ප්ලෑන් කරලා තියෙන්නේ අපි ඕක කරනවා කියලා. එතකොටත් මට තේරුණා මේ ක්ලබ් එකත් එක ස්ටෙප් එක ඉස්සරහින් ඉදී. ඒ කියන්නේ ඒක ඔල්රෙඩි ඒකවල ප්ලෑන් කරලාත් ඉවරයි එතකොට. අපේ බයිකහොලික්ස් එකේ අරවුන්ඩ් ද පර්ල් රයිඩ් එක කියන්නේ දැනට අපි කරපු ලොන්ගස්ට් රයිඩ් එක. මට මාර සතුටක් දැනෙනවා මොකද මම ඕක අවුරුදු 10 12 තිස්සේ ඔළුවේ තිබ්බා ඕක කරන්න ඕනේ කියලා තනියෙන් හරි කොහොම හරි. කිලෝමීටර් 1850 එක නම් එකක් වෙන්න ඇති බට් ඒ කිලෝමීටර් 1850ම ඇතුළෙම තිබ්බේ අපේ මූවමන්ට් එකක්. ඒක ඇත්තටම ලේසි දෙයක් නෙමෙයි. ඒ කියන්නේ බයික්ස් වලින් යන එක. වාහන වලින් යන්න පුළුවන්. බයික්ස් වලින් ඒ වගේ රයිඩ් එකක් කරන එක ලේසි දෙයක් නෙමෙයි. දවස් 10ක් මේ කල්චර් එක ලංකාව නියෝජනය කරලා ලෝකෙට යන්න අපි සෑහෙන වෙරදරනවා. ලොන්ගස්ට් රයිඩ් එකට ඇත්තටම මම යන්න නෙවෙයි හිටියේ. බයිකෝලික්ස් විදියට ඒ කිලෝමීටර්ස් ගානම අපි එන්ජොයි කරපු එක තමයි අපි කරේ. so every movement counts. මේක ගිහිල්ලා බලන්න ඕන රයිඩ් එක. මොකද ඒ තරම් පුදුම ලස්සනයි. හැමදාම මම කවදාකවත් දැකලා නැති විදිහේ අහසේ එක එක ලස්සන කලර්ස් ඒ වගේ ගොඩක් දේවල් මේක එක්ස්පීරියන්ස් කරා. මට කෝල් කරනවා උදේත් කෝල් කරනවා ඇහුවද? මටත් කෝල් කරනවා. දැන් තාත්තගෙන් ඇහුවද? අම්මගෙන් ඇහුවද? මොකද යන්න පුළුවන්ද කියලා. මේ රයිඩ් එක ඇත්තටම ගියේ ඔක්කොමල්ලා ෆස්ට් ටයිම් තමයි ලංකාව වටේම යන්නේ. ඒ කියන්නේ මීට ඉස්සෙල්ලා කවුරුත් මේ අපේ ක්ලබ් එකේ ඇතුලේ අය ලංකාව වටේ කවර් කරලා තිබුණේ නැහැ. අපේ පැෂන් එකට තැන දීලා ඒක කරමු කියලා අපි මේ 13 දෙනා ගියේ. අපි ටුවර් එක යද්දී අපි එක එක ගම් හරහා ටවුන්ස් වලට එහෙම ගියා. එතකොට ඒ යන අතරේ අපිට ගොඩක් හොඳ වෙල්කම් එකක් තිබ්බා. මම ඇත්තට මාර ආසාවෙන් හිටියේ යන්න. මොකද මම කවදාවත් ගිහිල්ලා නැති තැන් වලට තමයි අනිත් අපේ බයික් ක්ලබ් එකත් එක්ක යනවා කියන්නේ ඉතින් මාර ෆන්. so being in bikeaholics ජීවිතේ ලොකු changes තිබ්බ turning points තිබ්බ තැනක් වුණා. ඒ දවස් 10 අපි මාර සතුටින් ඇත්තටම මාර ෆන් කියන්නේ ඒක එක්ස්පීරියන්ස් කරලා බලන්න ඕනේ. ඒ බැඳීම ඒ මේ බයික්ම පදිනවා කියන එක නෙමෙයි මෙතන ගොඩක් වෙලාට තියෙන මේ සහෝදර බැඳීම. ඒ සහෝදර බැඳීම තව තවත් වැඩි වුණා. ඒක සෑහෙන්න ඒක දැනෙනවා. රවුන්ඩ් ද පර්ල් කියන්නේ ඇත්තටම අපි ක්ලබ් එකක් විදියට ඕක ප්ලෑන් කරා මාස 6කට ඉස්සර මේ ගමන යන් කියලා. මේ වැඩේ ලස්සනට කරන්න ඕනේ කියන එක අපේ ඔක්කොමලාටම තිබුණා. මේ වැඩේ කොමලාම ආස වුණා යන්න. බට් ඒගොල්ලන්ගේ වැඩත් එක්ක පර්සනල් කමිට්මන්ට්ස් එකත් එක්ක යන්න පුළුවන් වුණේ 13 දෙනෙක්. විමල් අයියයි ඊට පස්සේ අපේ කෙනියලා අනිත් අය ඔක්කොම ඉතින් යන අය ටික කිව්වා අනිවාර්යෙන් එන්න යන් ඔය කියන්නේ අලුත් එක්ස්පීරියන්ස් එකක්. අපි ගිහිල්ලා නැහැ කවදාවත් ඒත් එක්කම ඒ කියන්නේ මම ජැප් නැහැම ගිහිල්ලාම නැහැ. කොහොම හරි මාර ෆලෝ අප් එකක් දුන්නා විමල් අයියා. මම ඇත්තටම තෑන්ක් කරනවා විමල් අයියාට. මොකද රවුන්ඩ් ද පර්ල් යන්න දවස් 4කට විතර කලින් තමයි මම අම්මගෙන ඩඩාගෙන ෆ්ලූවල් අරගෙන අපි මම වැඩ කරන දොත් ෆ්ලූවල්ස් ඒවා ටික අරගෙන ජොයින් වුණේ රයිඩ් එකට. සෝ අපි රවුන්ඩ් ද පර්ල් එක ප්ලෑන් කරේ අපි කරමු මේක කෝස්ටල් රයිඩ් එකක්. ඒ කියන්නේ මුහුදු තීරේ ලංකාව වටේ යන් කියන එක. ගොඩක් අය රයිඩ් කරාට අපිට ඇත්තටම ඕන ඕනේ මෝටර් ටූරිසම් එළියට එන්න. ලංකාවේ රූට් එකක් ගත්තාම මෙහි කොළඹ ඉඳන් ට්‍රින්කෝල්ට යන එක තමයි සාමාන්‍යයෙන් දිගම රූට් එකනේ. ඒ වුණාට අපිට ඕන ලංකාව වටේ යන්න. ලංකාව වටේ රූට් එකක් බිහි කරන්න, ඒ කියන්නේ concept එක ලෝකෙට ගෙනියන්න. more than 1850 kilometers 260 plus hours ලංකාවේ කරන්න පුළුවන් longestම motorable route එක. මගේ චර්ච් එකේ යාළුවෙක් හිටියා. එයාගේ නම සෝහන් වික්‍රමසිංහ. අපි දෙන්න මේ
ඒ ක්ලෝස් වුණාට මේ බයික් සීන් එකේ ඉන්නවා කියලා අපි දෙන්නටම දෙන්න දන්නේ නැහැ. එක දවසක් ඇත්තටම බයිසිකලේ බ්ලෙස් කරන්න අරන් ගියා චර්ච් එකට. චර්ච් එකට අරන් යනකොට සෝහන් දකිනවා. දැක්කට පස්සේ ආනවා මේ මචං බයික් එකක් ගත්තද? මටත් ওই පිස්සුවම තියෙනවා මචං මගේත් බයික් එක දැන් මොඩිෆයි කරනවා. මේ අපි දෙන්න දාමුද රයිඩ් එකක් කියලා. මාත් ඉතින් හා කියලා 2017 මාර්තු වල අපි ඩිසයිඩ් කරනවා රයිඩ් එකක් යන් කියලා. මටත් බයික් එක කොහොමද අදින්නේ කියලා බලා ගන්නත් ඕනේ. ඒක නිසා නුවරඑළිය ගියා. එදා රෑ අපි එහෙ රෑ හිටියා. මයි සෝහනුයි ඇඳේ ඉන්න ගමන් මං ඉතින් දැන් බයික්ස් ගැන බලනවා තව මොනවාද තියෙන්නේ. ඊට පස්සේ බයික් ගැන බල බල ඉන්නකොට සෝහන් කියන ලෝකෙ මෙහෙම ක්ලබ්ස් තියෙනවා 1% ක්ලබ්ස් තියෙනවා. ඒ වගේ නිකන් ක්ලබ්ස් වල නිකන් බේසික් එකක් කිව්වා. මට මාර ආසයි තුනා එතන ඒ වෙලාවේ. ඉතින් ඔහොම බල බල ඉති පාන්දර මම හිතන් 12ත් පව් වෙලා ඇති ඒ වෙලාවේ. මං සෝහන්ගෙන් අහනවා සෝහන් අපි ක්ලබ් එකක් දාමුද කියලා. එතකොට සෝහන් නින්දෙන් නිකන් ෆුල් ඩෙඩ් මිනිහා. ඉන්න ගමන් මම නැගිටවලා සෝහන් අපි දාමු මට මාර අයිඩියා එකක් ආවා. මේ අපි බයික් ක්ලබ් එකක් පටන් ගමු ලංකාවෙන් කියලා. ඉතින් ඒක තමයි මේ ඇත්තරම ස්ටාර්ට් එක බයිකොලික්ස් ඇත්තරම බිල්ඩුනේ එතනින්. රවුන්ඩ් ද වර්ල්ඩ් මේ රයිඩ් එකේ ගිහලා අපි මේන් ටවුන්ස් වල නවත්තනකොට මිනිස්සුන්ට අලුත් දෙයක් මේක. මේක මේ කවුද මේ සෙට් එක? මේක දැකලා නැහැ ෆිල්ම් වල විතරයි බලලා තියෙන්නේ මේ වගේ කට්ටිය. ඒගොල්ලෝ අපිත් එක්ක ඇවිල්ලා පින්තූර ගත්තා. එහෙම බොහොම ආසාවෙන් ඒ දේවල් ඒගොල්ලෝ අපිත් එක්ක කරා. අපිත් එක්ක ෂෙයා කරගත්තා. රයිඩ් කරන්න පටන් ගත්ත මොහොතේ ඉඳලම අපේ අතර තිබ්බ බොන්ඩ් එක බ්‍රදර්හුඩ් එක අපි බයික් එකක් ඇදුනොත් අපි නවත්තලා කට්ටියම සෙට් වෙලා ඉඳලා හදනවා. ක්ලබ් එක ඇතුලේ ගොඩක් හොඳ කමියුනිකේෂන් සිස්ටම් එකක් තියෙනවා අපිට. ඒ කියන්නේ අපි හෑන්ඩ් සිග්නල් පාවිච්චි කරනවා. ඊට පස්සේ අපි ගාව ඉන්ටර්කොම්ස් තියෙනවා. කෝල් එකක් මගින් රයිඩර්ස් කනෙක්ට් වෙලා ඉන්න හැම වෙලාවෙම දැනට අවුරුදු 4-5කට විතර කලින් ඉඳන් මම දැනගෙන හිටියේ නෑ මේ කියන්නේ බයික් ක්ලබ්ස් තියෙනවා ඒ වගේ ලොකු අයිඩියා එකක් තිබ්බේ නෑ. මම ලංකාවෙන් ඇත්තටම දැක්ක පළවෙනි ක්ලබ් එකත් බයිකොහොලික්ස්. මම ඇත්තටම බයිකොහොලික්ස් ක්ලබ් එකෙන් ගොඩාක් දේවල් ඉගෙන ගත්තා. අපේ ක්ලබ් එකේ ඉඳිද්දී අපි දැනගන්න ඕනේ කියන්නේ පොඩි එක්කෙනා ලොකු එක්කෙනා නෙවෙයි. So we give respect to earn respect. ඉතින් අපි හැමෝටම උදව් කරගන්නවා. තනියම යන ගමනකට වඩා ක්ලබ් එකක් එක්ක යන ගමන ඇත්තටම ස්ට්‍රොං. බයික කමියුනිටි එකේ බයික් එන්තුසියස්ලා ගත්තොත් ඩර්ට් බයික් තියෙනවා. ඒකට වෙනම ක්ලවුඩ් එකක් ඉන්නවා. ඕෆ් රෝඩ් බයික්ස් තියෙනවා. ඊට පස්සේ තියෙනවා ක්‍රූසර් බයික්ස්. දැන් ක්‍රූසර් බයික්ස් කියන්නේ අපි පදින එක. සෝ එක එක බයික්ස් වලින්ම එක එක කැටගරිස් තියෙනවා මිනිස්සු කැමති. සෝ අපි MC ක්ලබ් එක ඇවිල්ලා ක්‍රූසර් බයික්ස් පදින කට්ටියක්. ඒ කියන්නේ ක්‍රූසර් බයික් එන්තුසියස්ට්ලා තමයි මේ ක්ලබ් එකේ ඉන්නේ. මගේ බ්‍රදර්ස්ලා කියලා මම ඒගොල්ලෝ ඔක්කොම සලකන්නේ. මොකද අපි අපේ අතර ඒ වගේ බොන්ඩ් එකක් තියෙනවා. මේ රයිඩ් එකෙන් ඒ බොන්ඩ් එක තවත් වැඩි වෙනවා කියලා මට දැනුනේ. ටීම් එකත් එක්ක රයිඩ් කරන එක කවදාවත් ලෝන්ලි ෆීලින් එකක් නෙමෙයි. මේන්ම දේ ඇවිල්ලා බයිකොලික්ස් තමයි ද ලයිෆ් එකේ මේන්ම ප්‍රයොරිටි එකක් වෙලා තියෙන්නේ. So being in bikeaholics brotherhood, that's the main part of being in bikeaholics. අපේ මෙම්බර් කෙනෙක් ඉන්නවා මතක් කරන්න ඕනේ අපේ ගයාන් අපේ වස් දොස් ඔක්කොම ඇරලා හැමදාම අපිට ලොකු සපෝට් එකක් දෙනවා ඒ අතිනුත් අපි හැම වෙලාවෙම ඉනසන්න try කරනවා. Little joys, little joys, little joys, little joys. You, the last speaker of your language, one day I might understand it. This
This old heart won't turn into another. This old life won't take me to another. කොළඹෙන් අපි පිටත් වෙලා නිගම්බෝ හරහා අපි ගියා ඉස්සෙල්ලාම කල්පිටිය. කල්පිටියට ගිහිල්ලා කල්පිටියෙන් අපි ආයි පල්ලයට ඇවිල්ලා ආයි ගියා මැනා. ඊට පස්සේ මැනා තලෙමන්නාරට අපි ගියා ජැෆ්නා ඉඳලා අපි ආයි පල්ලයට ඇවිල්ලා මුලේතුව හරහා අපි බැස්සා ට්‍රින්කෝ වලට. සෝ ට්‍රින්කෝ ඉඳලා අපි ඒමම අරුගම්බේ ඇවිල්ලා අරුගම්බේ ඉඳලා ටැංගෝල් ඉඳලා ගෝල් පැත්තෙන් ඇවිල්ලා. So we completed the ride in Colombo back kilometer 1800කට වඩා coverage එකක් අපි cover කරා. This old road won't take me to another. You the thought now never interrupted. Before the doom, the dark, there was light. Send me into the long night with all the. Send me into the long night with all your little joy, little joy, little joy, little joy, little joy, little joy, little joy of the finite. When the darkness beats the bright, we'll be alright. We'll be alright in the finite. When the darkness beats the bright, we'll be alright. We'll be alright in the finite. බයික කෙනෙක් කියනකොට සොසයිටි එකේ තියෙන්නේ වෙනමම මිස්කන්සෙප්ෂන් එකක්. බයික් කාරයා කියන තැනට වැටලා තියෙන්නේ. බයික් එකක් කියලා කියන්නේ ලෝඩ් කරපු ගන්න එකක් වගේ තමයි. ඔයා ඒක හරියට හැන්ඩල් කරේ නැත්නම් ඔයාට සහ වටේ ඉන්න කට්ටිය ඔක්කොටම ඒකේ ලොකු ඩැමේජ් එකක් වෙන්න පුළුවන් හිතනවට වඩා. බයික කෙනෙක් කියන එකේ වටිනාකම එක්ක ඒකට තියෙන ගෞරවත්වයක් වැඩි කරගන්න තමයි ඇත්තටම උමනාව තියෙන. ඒ කියන්නේ ස්කිල්ස් වැඩි කරලා පාරේ ඇක්සිඩන්ට්ස් අඩු කරලා බයික් එකක් උඩ ඉන්නකොට ඔයාගේ ආරක්ෂාවයි අනිත් කට්ටියගේ ආරක්ෂාවයි ගැන ඔයා හොඳටම හිතන්න ඕනේ. සෝ ඒකෙන් අපිට පුළුවන් ඒ සමාජ තලයේ තියෙන මිස්කන්සෙප්ෂන් එක අපිට ඕවර්කම් කරගන්න. සෝ අනිවාර්යෙන් සේෆ්ටි ගැන හිතන්න බයික්ස් පදිනකොට. රයිඩ් එකක් යනකොට මම කිව්වා අර අපේ සිග්නල්ස් තියෙනවා අපි කමියුනිකේට් කරන හැම වෙලාවෙම ඉන්ටර්කොම්ස් මගෙන් ඒ ෆෝමේෂන් එක අපි යනවා අපි දෙන්න බැගින් සිග්සැග් විදිහකට කිසිම ප්‍රශ්නයක් නැතුව ටක් ගාලා මොනවා හරි අනතුරක් අපේ පැත්තට આવත් බයිසිකලේ අයින් කරගෙන ඒ අනතුරෙන් වැළකෙන්න පුළුවන් විදිහට එක්කෙනා අතර සිග්සැග් ක්‍රමයකට තමයි අපි ගමන් කරන්නේ. ඒක සෑහෙන්නම ඉෆෙක්ටිව් ක්‍රමයක්. තලමන්නා වල රාම්සේදු බ්‍රිජ් එකේ එතන අපි ගිය තැනට කියන්නේ ෆස්ට් අයිලන්ඩ් කියන එක. ඒ ෆස්ට් අයිලන්ඩ් ගිය රූට් එක තමයි එක අන්ෆොගටබල් මෙමරි එකක් වෙන්නේ. හවස් 4:00 වගේ ටයිම් එකක් ඒ වෙලාවේ තිබුණේ. ලංකාවේ තලමන්නාර පැත්තේ තියෙන එක එජ්ජයක් ඇත්තටම. එතන ඉඳලා ඉන්දියාවට ඇත්තටම කිලෝමීටර් 32යි එතන ඉඳලා තියෙන්නේ. ඒ පොයින්ට් එකට යන්න ලේසි ගමනක් නෙමෙයි ඇත්තටම. එතන තිබ්බේ තනිකර මූදු වැලි. අපේ බයික්ස් ඇවිල්ලා ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් මදි. ඇත්තටම කිව්වොත් බයික් එකේ පැදගෙන නෙමෙයි කකුල් දෙපැත්තෙන් මේව කරගෙන ගාගෙන ගියේ. එච්චරටම ලෝ ප්‍රොෆයිල් තියෙන අපේ බයික්ස් වල යන්න අමාරුයි. අපේ බයික්ස් බරත් එක්ක. ඉන්දියාවට තියෙන ළඟම තැනට ගියේ එක. ඒ කියන්නේ ගොඩක් අය එපා කියද්දිත් අපි අපි මේක තරණය කරන්න ඒ කියන්නේ ඒ ගිය කෑල්ල මාර විදියට ඒ මුළු රයිඩ් එකේම නිකන් ඩයමන්ඩ් එක වගේ. ඒ කියන්නේ මාර වටින කෑල්ලක් වුණා අපිට මේ. මොකද ওই රාම සේතු හරියට යන්න පාරක් නැහැ. ඉතින් වෙරළ දිගේ තමයි යන්න ඕනේ. අර ලොකු බයික් අරගෙන මේ කන්ට්‍රෝල් කරගෙන කොහොම හරි ඒ ගිහිල්ලා ආයි ආපු එකත් ලොකු අත්දැකීමක්. ඒ මාර සන්සෙට් කැප්චර් එකත් එක්ක
ඒ රයිඩ් එක යනකොට මාර ෆීල් ඇතිබුණේ වට්ට කරලා මූද තිබුණේ and just 32 kilometers to India ඒක මං හිතන්නේ significant moment එකක් මගේ personally ඇත්තටම බයිකොලික්ස් ලගේ එතනට අපි මොටිවේට් කරලා එක්කන් ගිය ඒ අපේ මගේ බ්‍රදර්ස්ලාටත් මම තෑන්ක් කරනවා ඒ moment එක මට අමතක කරන්න බෑ that's a significant moment ඇත්තටම ඒක රවුන්ඩ පර්ල් එකේ චැලෙන්ජර්ස් කියලා ගන්නකොට මේ බයික එක තිබ්බ මැකැනිකල් ට්‍රබල් එකක් තමයි මෙයින් මම එක රීසන්යක් කලා තිබේ මට බයික එකේ කොයිල් එකේ මට මිස්ස එකක් තිබ්බා මං එවෙලාවෙදී මතක් කරනවා සචින්ත ඇන් ශයහන් දෙන්නටම තෑන්ක්ස් කරන්න සෝ ඒකයි බයිකොහොලික්ස්ලා විදිහට අපි එකට රයිඩ් කරනකොට තියෙන අපේ chance එක ඕනම වෙලාවකදී අපි අනිවාර්යෙන් බ්‍රදර්ස්ලා විදිහට එකට එකතු වෙනවා දුලා ක්ලිප් එකක් දෙන්න මට හෝන් ක්ලිප් එකක් අර එදා ගත්ත එකේ අනිත් පැත්ත ෆීමේල් සයිඩ් එක ෆීමේල් මේල් පැත්ත මේල් පොඩ එක රතු එක කවන්න ඕක කවන්න බෑ ඔව් සෝරි මට වරද පෑන්න වැඩ කරන්නේ ඩොක්ටර් දාලා සයන්ත ඩොක්ටර් දාලා මේක ඩොක්ටර් දෙන්නද මගේ කරිය පාත්තකටත් ඇත්තනම් බයිකොහොලික්ස් එකෙන් මාර සපෝට් එකක් ආවා මොකද දැන් මම ඉන්ජිනේරිං සයිඩ් එකට තමයි වැඩිපුරම නැඹුරු ගෙදර ඉඳිද්දි නම් මම වර්ක් කරන්නේ මගේ බයික් එකේ විතරයි එතකොට මම සෙපරේට්ලි කියන්නේ වර්ක් කරන්නේ මැග්න එකක් හදන විදිය අන්න ඒ වගේ දේවල් තමයි මම ඉගෙන ගන්න. එතකොට මම අපේ ක්ලබ් එකේ අනිත් අයගේ දේවල් වලට උදව් කරද්දී අනිත් මැකැනිකල් ඉෂුස් මේවා කරද්දී සචින් තයිලෙම ඉන්නවා මම දේවල් ඉගෙන ගන්නවා ඒගොල්ලන්ගෙන් ඊට පස්සේ ඒක අලුත් එක්ස්පීරියන්ස් එකක්. මේ බයික් එකේ තියෙන ගාඩියන් බෙල් එක සිම්බල් එකක් ඒ බයික එකේ ගඩියන් බෙල් එක සිම්බලයිස් කරන්නේ ජර්නි එකේ තියෙන ඩේන්ජර්ස් ඉවිලයිස් අපිට අයින් වෙලා කරදරයක් නැතුව ඒ රයිඩ් එක අපිට ඉවර කරගන්න chance එකක් හම්බෙනවා කියන එක තමයි ඒ ගාඩියන් බෙල් එකෙන් තියෙන කන්සෙප්ට් එක මේන්න. අනිත් එක ඒක ඔයාට පර්චේස් කරන්න බෑ. අනිවාර්යෙන් ඔයාට ෆෙලෝ රයිඩර් කෙනෙක් ඔයාට ඒක gift කරන්න ඕන. So I got this bell from Mike from USA. Buddy, thank you very much for the gift you gave. Thank you, I respect you. හොඳ සපෝට්ටක් අපිට ලැබුණ ශ්‍රී ලංකා පොලිසියේ අපි දවස් 10කම මේ නැවතිච්ච හැම ඩෙස්ටිනේෂන් එකම අපි උදේ පිටත් වෙන්න කලින් ඒගොල්ලෝ අපි යම්කිසි දුරකට අපිව එක්කගෙන ගිහිල්ලා සමහරවිට අපිට උදේ කන්න හොඳ තැනක් පෙන්නලා සමහරට ඒගොල්ලෝම අපිට සංග්‍රහ කරා ගොඩක් ටවුන්ස් වල ඊට පස්සේ අපිට ස්පොන්සර් කරා කාගීල්ස් ආයතනයේ රයිඩ් තමයි අපේ එනර්ජි පාර්ට්නර් අපි මේ වගේ ගමනකට සෑහෙන්න වැදගත් වුණා ඒ වගේ එනර්ජි ඩ්‍රින්ක් එකක් අපි ගාව තියෙන එක ඒක අපිට ලැබිච්ච ලොකු හයියක් ඉස්සල්ලාම බයික් එක අරන් දුන්නේ මගේ වයිෆ් ඒකෙන් අරගෙන ඊට පස්සේ මගේ දෙවෙනි බයික් එකත් අරන් දුන්නේ එයා තමයි සෝ බයික් එකේ පැෂන් එකට එයා මාර විදිහට සපෝට් කරා ක්ලබ් එකට ජොයින් වුණාට පස්සේ ඇත්තටම මට ගොඩක් දේවල් හම්බුණා ජීවිතේට
එකන මම දැක්ක ගොඩක් මල්ටි ටාස්කින් කරගෙන ලස්සන්ට මේ දේ කරන්න යන අය පටන් ගත්තලන අවසානන කනුත් අවසාන වෙලත් ඇතනම දුකක් තිබේ මේ ඉවරගන්න වනානේ කියන එක වෙනද රයින්ඩල්ට වඩා මේ ලොකු විශේෂත් මට එක දැනිච්ච දැමකොද දවස් 10 කිලෝමිටර් 2000 ආසන්න ගමනක් ගිහින් ගොට්ටිකක් වෙහෙස කරයි ගමන එහෙම ගිහිල්ලත් තවත් මේක ඉන්න තිබුණනම් හොඳයි කියලා හිතුනා මිසක් අපිට මටනම් කොහොමටවත් ගිව් අප් කරන්න හිතුන්නේ නැහැ ඔක්කොමල්ල එකව් වෙලා දවස් 10ක රයිඩ්ඩයක් කියන්නේ ඒ දවස් 10ක රයිඩ්ඩයක් යනකොට ඒ තියෙන විනෝදාංශ එතකොට ඒ මූණ පාපු ගැටලු ඒ ඔක්කොමත් එක්ක අපි ඇත්තටම අන්තිම හරිය එනකොට ඉමෝෂනල් වැඩි. ඒ කියන්නේ එච්චර බැඳීමක් තිබුණා අපේ කට්ටියට මේ බායි කියන්න බැරි තැනකට ආවා මොකද අනිත් ඒවා දවස් 2-3ක් අරගෙන ආවේ ඒ විනෝදයෙන්ම තමයි අපි අයින් එන්නේ. නමුත් මෙතන ඊට වඩා කියන්න බැරි අර ගැඹුරු බැඳීමක් ඇති වුණා ඒ දවස් 10 ඇතුළත. ඉතින් මං ඇත්තටම ආඩම්බර වෙනවා මගේ සහෝදරයොත් එක්ක ඒ ගිය ගමන මට ජීවිතේට අමතක වෙන්නේ නැහැ. රවුන්ඩ් පර්ල් රයිඩ් එක ඉවර කරන ඒ මොමන්ට් එක ඇවිල්ලා ගොඩාක් ඉමෝෂනල් සහ සෙන්ටිමෙන්ටල් මොමන්ට් එකක් වුණා ඒ ගිය කොමලටම ඊවන් රයිඩ් කරපු නැති අපේ කැමරා ක්‍රූ එකේ හිටපු හැමෝටම පවා ඒක ගොඩාක් ඉමෝෂනල් මොමන්ට් එකක් වුණා ඒකෙන් අර ඒ රයිඩ් එක ඉවර වෙනවා කියන එක ඇත්තටම දුකක් තිබ්බේ ඒ මූමන්ට් එක තමයි ගොඩක්ම ඉමෝෂනල් ෆීල් වෙච්ච මූමන්ට් එක ඒ රයිඩ් එක ඉවර වෙන වෙලාව. කෙන අපි එක තැන්වලට හොම ට්‍රිප්ස් ඒ වගේ රයිට්ස් ගිල්ල තිබට මේක ස්පෙෂල්ම රයිඩ්ඩක් ඒ නේචකත් එක පුදුම් විදියට කනෙක්ෂණයක් ආව ගැන එහම මාන්සියක් දරුනෙත් නෑ ඒ තරමට අර මේක අපි ගොඩක් අය එන්ජෝයි කර මට පදින්න පුළුවන් කාල වෙනකම් මට පදින්න තිබ්බනම් මන් ඩිෆිනිට්ලි මම බයික් පදිනවා. ඒක මං කොච්චර වයසට ගිහිල්ලා මගේ අකුල බැරි වෙනකන්ද කියන්නේ මන් ඩිසේබල් වෙනකන් I will ride my bike. It's a passion. ඒක ඇවිල්ලා නිකන් අර ආසාවට ෂෝ ඔෆ් කරන්න නෙමෙයි අපි මේ පදින්නේ. ඒක පදිනකොට තමයි ඒ ෆීල් එක තියෙන්නේ. ඒ පදිනකොට ඒ ෆ්‍රීඩම් එක ඒ වදින හුලම් පාර ඉරේ එළිය වුණත් when you ride it's a stress free. මගේ ස්ට්‍රෙස් එක තිබුණොත් බයික් එක ගත්තනම් ඒක මාර විදිහට රිලීෆ් වෙනවා. කොහොම හරි ඉතින් I never regret this ride. මම මාර ෆන් එකක් ගත්තා මොත් එක්කම එන්ජොයි කරා. I never feel alone being in Bikeaholics. I feel the brotherhood. That's what we feel. අපි Bikeaholics brotherhood. ඒ කියන්නේ අපි බයික්ස් එක්ක තමයි අපේ ඩේ එක පටන් ගන්නෙත් ඒ වගේම අපි ඉවර කරන්නෙත්. 1 2 Bikeaholics. You ought to know that you're my best friend. I need you more than kites need wind. We can go together till the very end. Getting lost with you is time well spent. Ooh, I'm glad that I found you. Ooh, I'm glad that I found you. Ooh, Testing 1 2 3 4 5 6 Vimal silence ah මොකද්ද memory එපා අපිට ආරුගම්බේ වල ලස්සන සිදුවීමක් වුණා අපි බලද්දී අපේ එක සහෝදරවරයෙකුට අපේ රූම් එකක් මැද වෙලා තිබ්බා. ඉතින් ඒක අපි පාන්දර 1ට 2ටත් එයාට රූම් සෙව්වා. මම සර්ෆ් කරා.
යෑන ඉන්න තැන ආණ්ඩ පාබන් ඒවා අයියෝ හරි ගමන බැඳීමෙන් එන එක තමම් මේම එකක් මේම එක තමයි මොකක්ද කියලා අහන්න